एडुकेशन पो बीसी यूट्यूब चैनल के अरगन तवा तेक्तरा वेडगात्म पाड़कट अद मेडियम कथाकर बलापुर मेथगति धनुंदीम सिद्धकला मस हतर वगे काल की तुदे बीसी नविषय निर्देश देवनी पेपर आकृत संपूर्ण पलवीन कोटस विनाशला तीन भव एक लखन लबादी में पटिपाटी विनसा तीन भव ये वेडसटहान रूपवाहिनी की वेडसटहान गुडकाय नरबल तीबुने मे विद्य नरबल तुंदा दिदास पंसीये पिरीसा मात मे विद्य दिदास हस्सी पिरीसीनो इवागे मैं फेसबुक ग्रूप के पेज के गुड़को ये तामत मे पिल बंधु हरियामा अवबोधिक ने ये अवबोधिक नति निशाम ये आइट मे अवबोधे उमना विन निशात इवागे मैं लंकावे बहु प्रदेश नियोजन करण मे कोलंबादि तदासन प्रदेश बेहरला दर्वंट मे पनवीडे अन्नोन निशातमय मे कुटस नैमत मम मताक्रोनी किल तीरनेटावे निशा बीसी नव निर्देशेट याम किसी गेटलवाक्तीनवा ये तमय पेपरे आकृते लखन लबादी में पटिपाटी अम किसी विनसाक्ति मे विद्युत लखनु हतरा सूदारांगलाम ये तीरने संपूर्ण विनस्करण यम किसी सुलू कालयाक्तु अरे पेपर वोट लीलम हुर्वेट मे एक पार मे मारेम करा अपहसु निशा ये विनस्म हदागा नो निशा तमय मे धनुंदीम करा बलापुर इवागे नितर मतकिन वाला दावे मगे मे चानेल के पड़ी गेटलवाक्तीन वकील यह निशा मगे नमम भाविता करवा यूट्यूब चाने निर्माण के लिए ताम इकपाड़ कुतरा मगेट अतुलाकनी मेके आम किसी हेतुवाक निशा हदागन पुलवांगनो दिगट मे चानेल के पवत्वाग्नो हिम बेरू नो थी अब अलू चानेल हेकट यान विलातीनो कमती नम पहाल लिंक कदालती अलू चानेल के कमती अनिवार्य सब्सक्राइब करने के लिए मत करना इतना मैं कथा करना तोर तुर वेडिहरिया वेदगात बीसी नवनिर्देश नाइट बीसी नवनिर्देश पलवीन एमसीक्यू पनाहा किसी विनसा नेहत देवनी पेपरे पलवीन कोटस अब सुप्रद आकार तमय लखन हतर बेगिंती प्रश्न पहाकट पिलतुर सपेन लखन विसाक्वेन हतर वरा पहा विसाक्वेन नमूत मेवेदि संपूर्ण लखन लबादी देवनी पेपरे पलविनी कोटसट लखन लबादेन आकार विनस्कल तीर त्रेपिल बंधु अवबोध गुड़ा धरू अंटने वगेम संहारीट अमतर पांति उगंधन गुरु मेपिल बंधु अपडेट विलाने इन शातम मे अधहस्ट प्रकाशकर लखन हतरा पिलतुर लियादि अपिलियन सी आर को अवमेय भाग्या විතර වෙන්න අපි ලියන්න කියලා දරුවන්ට මතක් කරනවා ප්‍රශ්නෙට යම් කිසි කෙටි ආරම්භයක් අදාළ ප්‍රශ්නය සහ අවසානයේ වශයෙන් කොටස් තුනකට බෙදාගෙන සරල උත්තරයක් ගොඩනගන්න තමයි අපි නිතර ඉගැන්වෙන්නේ. ඊගැන්වු ක්‍රමයේ පෙර නිර්දේශයෙන් පෙනී නැට කිසිම වෙනසක් නැතුව භාවිතා කරන්න පුළුවන්. එහෙත් මේ වෙද්දි නව නිර්දේශයෙන් එක්සෑම් එක ඉල්ලලා තියෙන අයට BC පේපරේ මුල් ප්‍රශ්න पहाट एक अभी तोरा गते देवनी पेपरे पलवीन कोटसे तोरा गते प्रश्न वलट लबेन लखन प्रमाण विनस्ला ये लखन विनस्त आखार मेविधेटाई मे वेट सटहान संपूर्ण सत्य भव मे तुर तुर मेहम विनस्त भव तहवर करगन अवसा सातम मे वीडियो मांग पलकरा इतकोट नव निर्देश देवनी पेपरे पलवीन कोटस लखन लबे मे विधेट लखनु देकाक लखनु तुनाक लखनु हतराक लखनु पहाक लखनु हयाक वसे इसर हम लखनु हतरे व पहाक एवनाट दैंग हम वेने देक तुन हतर पहा हयक प्रमाण्यान अनु इतकोट मे विधिर प्रश्न अटावक अभी गत्तो तीन चतुर्वर्णे नामकरण हे मावती लखनु एकट हम वेने देखाय तो चतुर्वर्णे ब्राह्मण शास्त्रीय वैश्य शूद्र किल लिव्वांग एति महाब्रह्म संकल्पयाकनुव कुलहतरकट मिनिसुन बेदा दक्वा ये चतुर्वर्णे नम्मे किल विस्तरयक किसी सेत्म अवश्य नै चतुर्वर्णे पहलट लियागिन गियानां हतर वशयेन प्रमाणवत् इट पास्से एकट लखुनु देकाय गृहस्थ आश्रमे पिलिबंद हैंडिन्वीमक् करन्न गृहस्थ आश्रमे पिलिबंदव हैंडिन्वीम पमनाय विशाल तोरतुरक् अवश्य नै एकट हेतुव तमयि एकट लखुनु लबेन प्रमाणे लखुनु तुनक् निसा इतोट पोडी हैंडिन्वीमक नवता अरापिट एक्साम हम कोल पेत्तक बागे रूल पहा दहायक
අවම ප්‍රමාණය 10ක් 12ක් අතර ප්‍රමාණයක පිළිතුරක් ලියවනම් හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ ලකුණු 4ක් ලැබෙන ප්‍රශ්න මෙහෙමයි. මේ වගේ වෙන්න පුළුවන්. චතුරු වර්ණේ බුදුදහමින් බැහැර වන අයුරු පෙන්වා දෙන්න. මේ චතුරු වර්ණ බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය, ශුද්ධ කියන වර්ණ හතර බුදුදහම තුල කොහොමද ප්‍රතික්ෂේප කරන්නේ? අන්න ඒක අපිට සුපුරුදු ආකාරයක ලකුණු 4ක පිළිතුරක්. හැබැයි එහෙත් අපි පිළිතුරු ලබා දිය යුත්තේ අපි ලියන කොලේ රූල් 15ක් වගේ වෙන ප්‍රමාණයක් පමණ. ඒ කියන්නේ භාගයකට පොඩ්ඩක් වැඩි හෝ භාගික ප්‍රමාණයක පිළිතුරක් ලැබුණම හොඳටම ප්‍රමාණවත්. ප්‍රශ්නේ අහලා තියෙන විදිහත් එක්කම අපිට තේරෙනවා මේ අහන්නේ චතුරු වර්ණේ බුදුදහමින් බැහැර වෙන ආකාරයේ පමණයි. ඊට පස්සේ ලකුණු 5ක් ලැබෙන ප්‍රශ්නේ. එතකොට අපිට හුරු නැති එකක්. පළවෙනි කොටසට කවදාවත් ලකුණු 5ක ප්‍රශ්නයක් එකතු වුණේ නැහැ. ඒ කියන්නේ අපි ලියනවා නම් CR කොලේ පළවෙනි පැත්තම පිරෙන්න වගේ ප්‍රමාණයක් මේකට ලියවෙන්න ඕන. ඒ වගේ මේ ප්‍රශ්නෙත් ලියන්න පුළුවන් යම් කරුණු ටික එකතු විය යුතු ප්‍රශ්නයක්. කාන්තාවට ගෞරවනීය තත්වයක් උදා කර දීමට බුදුරදුන් ඉදිරිපත් කළ ඉගැන්වීම් නිදසුන් ඇසුරෙන් ගෙනහැර දක්වන්න. නිදසුන් කිව්වට පස්සේ ලකුණු 5ක් නිසා නිදසුන් දෙකක්වත් අවම එකතු විය යුතුයි. ලකුණු 5ක ප්‍රශ්නයක් නිසා CR පැත්තක් පිරෙන්න, අපි ලියන විභාග කොලේ පැත්තක්වත් පිරෙන්න පිළිතුර ලබා දිය යුතුයි. ඊට පොඩ්ඩක් වැඩි වුණත් කිසිම ගැටලුවක් නැහැ. හැබැයි පැති භාගයකට වඩා අනිවාර්යෙන් වැඩි වෙන්නම ඕන. ඊට පස්සේ අවසාන ප්‍රශ්න විදිහට ලැබෙන්නේ ලකුණු 6ක ප්‍රශ්නයක්. ඒක ටිකක් ලකුණු 6ක් කියන්නේ යම්කිසි ප්‍රමාණයක් වැඩි ප්‍රමාණයක් ලියන්න ඕනේ. ඒ ප්‍රශ්නෙත් ඒ ආකාරයටම ගැලපෙනවා. නිගණ්ඨනාත පුත්ත ශාස්ත්‍රවරයාගේ ප්‍රමුඛ ඉගැන්වීම් බුදුදහමින් බැහැර කෙරෙන අයුරු විමර්ශනය කරන්න. නිගණ්ඨනාත පුත්ත ඉගැන්වූ චතුයාම සංවරය වගේ ඒවා, ඒ ප්‍රමුඛම ඉගැන්වීම් කොහොමද බුදුදහම තුළ බැහැර කරන්නේ, ප්‍රතික්ෂේප කරන්නේ කියලා විස්තරයක් අවශ්‍ය. ඒකට ලැබෙන ලකුණු ප්‍රමාණය තමයි ලකුණු 6ක්. ලකුණු 6ක් කියලා කියන්නේ අපි එක්සෑම් එකට ලියන CR කොලේ හා සමාන පේපර් එකේ පැත්තක් පෙරන ලීලා අනිත් පැත්තත් පෙරලා ඒකෙත් අවමේ රූල් 6ක් 5ක් වගේ ප්‍රමාණයක්වත් ලියවෙන්නම අවශ්‍යයි. එතකොට මේ විදිහට තමයි ලකුණු ලැබෙන්නේ. ඒ තුල වාසි අවාසි දෙකම දකින්න ලැබෙනවා. වාසිය තමයි ලකුණු දෙකක් ලැබෙන ප්‍රශ්නෙට, ලකුණු තුනක් ලැබෙන ප්‍රශ්නෙට අපිට පිළිතුරු ලියන්න ඇත්තටම ගත වෙන්නේ විනාඩි දෙකක් තුනක් වගේ කාලයක්. එතකොට ලකුණු 4ක ප්‍රශ්නෙට ලැබෙනවා අපිට විනාඩි 5ක් විතර බය නැතුව ගන්න පුළුවන්. ඒ වගේම ලකුණු 5 6 ලැබෙන ප්‍රශ්නවලට අපිට විනාඩි 10ක වගේ කාලයක් ඉතුරු කරගෙන අපිට පිළිතුරු ලියන්න පුළුවන්. ප්‍රශ්නෙට පිළිතුරු අපි දන්නවා නම් හොඳටම ප්‍රමාණවත් ලැබෙන කාලය. ලොකු අවාසියකුත් තියෙනවා. ඒ තමයි බැරි වෙලාවත් අපේ අවසාන ප්‍රශ්නෙට දන්නේ නැත්නම්, අවසාන ප්‍රශ්නෙට උඩ තියෙන හතරවෙනි ප්‍රශ්නෙට අපි පිළිතුරු දන්නේ නැත්නම් අපෙන් අහිමි වෙන්නේ කලින් වගේ ලකුණු 4ක් නෙවෙයි ලකුණු 6ක් එකවර අහිමිවීමක් සිද්ධ වෙනවා. නිසා මේ වාසි අවාසි දෙකම මේ නව නිර්දේශයේ ආකෘතිය වෙනස් වීමත් එක්ක අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එක අතකට ඒක වාසියක් පිළිතුරු ගොඩනගාගෙන යන මහන්සිලා පාඩම් කරපෑට පිළිතුරු තමන්ගේ ඇඟේ තියෙනට හරි සරලව කාල වේලාව ඉතුරු කරගෙන පිළිතුරු ලබා දෙන්න පුළුවන්. මොකද පෙරණ නිර්දේශ කෙනෙක් ප්‍රශ්න 22කට විතර පිළිතුරු ලියද්දී අපිට ලියන දෙන ප්‍රශ්න 14ක් වගේ සුළු ප්‍රමාණයක්. ඒ නිසා පැය 3ක කාල කළමනාකරණය කරගන්න පුළුවන් කමක් තියෙනවා නව නිර්දේශයෙන් පෙනී ඉන්න අයට. එතකොට මේ ක්‍රමේ අර එකපාරට මතක් කළ එක තමයි තියෙන ගැටලුව. මොකද විෂය නිර්දේශය හදද්දී මේවා කලින් දැනුවත් කරන්න ඕනේ දරුවන්ට. මේ උගන්වන ගුරුවරුන්ට කලින් දැනුවත් කරන්න ඕන. මොකද මේ විදිහට තමයි අපි රිවිෂන් එකක් කාලය තුල ළමෙක් පෙළගස්වන්නේ, පිළිතුරක් වෙනුවේ. අපේ රටේ ක්‍රමය අනුව මොනතරම් පාඩම් කළත් අපේ දැනුම බෙදා හරින්නේ ලිවීම මගින්. ඒ නිසා ලියන තැන අපි හදන්න ඕන අනිවාර්යෙන්. මොකද අපි ලියලා තමයි අපේ හැකියාවන් පෙන්නුම් කරන්නේ. මෙච්චර කාලයක් මේ අදහස් ප්‍රකාශ කරන්න ගත් එක පිළිබඳව දැනගතුන් මේ පේපර් හදන මේ කාර්ය මණ්ඩලයේ හැමෝටම අපි ඇත්තටම මේ දෝෂාරෝපණය කරන්න ඕනේ. මොකද මේ වගේ දෙයක් ඇයි අපිට කලින් කියන්නේ නැත්තේ? ඇයි කලින් දැනුවත් කරන්නේ නැත්තේ? ඇයි ඒවා සාර්ථක ක්‍රමයකට මිනිස්සු ළමයි අතරට යන විදිහකට දැනුම් දෙන්නේ නැත්තේ? මේව හදිස්සිය කිව්වට පස්සේ කොහොමද ළමයි සූදානම් වෙන්නේ? ඊට පස්සේ තියෙන ඊළඟ ගැටලුව තමයි තාමත් මේ වන විටත් හරියමං උත්තරයක් දීලා නැහැ. ඇත්තටම කවද්ද උසස් පෙළ විභාගෙ තියෙන්නේ කියලා? සමහරු කියනවා සැප්තැම්බර් 7 කියලා. සමහරු කියනවා පාසල් පටන් අරන් විදුහල්පතිවරුන්ගෙන් විස්තර අහලා, ශික්ෂණ භාර ගුරුන්ගෙන් අහලා මේව ඒ ලෙවල් තියෙන දවසක් කියනවා කියලා. අපි කොහොමද හරියට උත්තරයක් දෙන්නේ?
මම මේ කතා කරන්නේ මම වෙනුවෙන් නෙවෙයි අපේ ගුරුවරු වෙනුවෙන් නෙවෙයි දරුවන්ගේ අදහස් මොකද මාත් එක්ක දරුවෝ 3-400ක් හැමදාම වැඩ කරන එයාගේ අදහස් ඉදිරිපත් කරන ක්‍රමයක් තියෙන නිසා ඔයා පාඩම් කරන කෙනෙක් නම් ඉගෙන ගන්න ආසාවක් දක්වන කෙනෙක් නම් අපි මේ වෙද්දී MCQ පාඩම් සලස්මක් කරගෙන යනවා හැම පාඩමකින්ම දවසක් කර දවසක් අපි ඒ පාඩමින් අහන්න පුළුවන් සියලුම MCQ ප්‍රශ්න සාකච්ඡා කරනවා. ඒ වගේම ඒ පාඩමට අදාළ ලියන ප්‍රශ්න අපි ඊළඟ දවසේ ලියලා අවසන් කරනවා. මම හිතන එක ගොඩක්ම සාර්ථක ක්‍රමවේදයක් කියලා සම්පූර්ණ නොමිලේ කරන දෙයක් නිසා මම හිතන ලංකාවේ කවුරුත් එහෙම කරන්නේ නැති වෙවි. බට ලොකුම අවස්ථාවක් ඉගෙන ගන්න කෙනෙකුට ඒකට සම්බන්ධලා ඉගෙන ගන්න පුළුවන් ටෙලිග්‍රෑම් ඔස්සේ තමයි ඒ කටයුත්ත සිද්ධ කරන්නේ. මේ වෙද්දි විශාල ප්‍රමාණයක් දරුවෝ ඒ තුලින් අධ්‍යාපනය ලබනවා. නිසා මේ කරුණු ටික තමයි මතක් කරන්න බලාපොරොත්තු වුනේ. මුලින් කිව්වා වගේ මේ පාඩම බලන ඔයාට මේ channel එකේ ඉදිරියට සමහරට වීඩියෝ දාන්න බැරි වේවි. එහෙම නොවෙතින් සුදම්ම හාමුදුරුවෝ කියලා අලුත් YouTube channel එකක් නිර්මාණය කරලා තිනවා. මම link එක පහල දාලා තිනවා. ඒකටත් එකතු වෙන්න කියලා මතක් කරනවා. හැම දිනාටම ජයග්‍රහයි දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.